ආයුබෝවන්. අපි අද අපේ ඉගෙනගත්ත පාසල වන මාතලේ ශාන්ත තෝමස් විද්‍යාලයට පැමිණියා. අපි මාතලේ ශාන්ත තෝමස් විද්‍යාලයේ ආදි තෝමසුවන්ගේ හොකි සංගමය වෙනුවෙන් ඉතාම සත්කාරයක් කිරීමට යනවා. ආදි තෝමසුවන්ගේ සංගමය. මාතලේ ආදි තෝමසුවන්ගේ මව් සංගමය. ඒ මොකද අපේ විද්‍යාලයට ඉතාම අවශ්‍යව තිබූ බස් රථයක් මිලදී ගැනීම සඳහා. ඉතින් මේක අපි අපේ විදුහල්පති ධම්මික හේවාවසම් මැතිතුමා අපිට මේක කිව්වා. කිව්ව ගමන් අපේ ආදි තෝමසුවන්ගේ හොකි සංගමයේ රැස්වී අපි තීරණය කරා අපිත් යම් දායාදයක් යම් දායකත්වයක් ලබා දීමට එම බස් රථය මිලදී ගැනීම සඳහා. ඒ අනුව අද හිටපු ලේකම් වශයෙන් එරික් කුලංගම වන මමත් හිටපු සභාපති වශයෙන් පී වාසුදේවන් මැතිතුමත් වර්තමාන ලේකම් වශයෙන් ඉන්ද්‍රවංශ හේරත් මහතාත් අපේ උපසභාපති වශයෙන් මහින්ද අමුණුගම මහතාත් පැමිණ අපි ඒ ලක්ෂක චෙක්පත විදුහල්පතිතුමා සහ ආදි තෝමසුවන්ගේ මව් සංගමේ සභාපති වන ඉනෝක මහතා වෙත අපි ලබා දුන්නා. ඉතින් ඉතාම සත්කාරයක් මේක. මම හිතනවා අපේ පාසලෙන් ඉගෙනගෙන අද ලංකාවේ පමණක් නෙවෙයි ජාත්‍යන්තර වශයෙන් සෑම තැනකම විසිරී පැසිරී සිටිනවා ඉතාම හොඳ මට්ටමක ඉන්න ආදි සිසුන්. මම ඔවුන්ටත් ආයාචනය කරනවා, ආරාධනය කරනවා කරුණාකර මේ සත්කාර්යයට දායක වන ලෙස. ඉතින් දිනෙන් දින විද්‍යාලය දිනේවා, දිනෙන් දින ජය පතමින් මාතලේ ආදි තෝමසුවන්ගේ හොකි සංගමය වෙනුවෙන් මම සුබ ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.